How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවන්ට මම මගේ අලුත් පාඩම අරන් ආවා. ඉතින් අලුත් යාළුවෙක් අද අපේ පාඩමත් එක්ක එකතු වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ මුලින්ම? පළවෙනි පාඩමට යන්න. ඉතින් පළවෙනි පාඩම මගේ අලුත් යාළුවන්ට හොයාගන්න පුළුවන් පල්ලෙහා description එකේ. ඉතින් අද වෙනකන් කරලා තියෙන හැම පාඩමකම links මම මේ පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් පල්ලෙහා description එකට ගිහිල්ලා මගේ අලුත් යාළුවෙක්ට මුල ඉඳන් හරියටම මේ වැඩසටහන බලාගෙන එන්න පුළුවන්. මොකද එකපාරට අද මේ වැඩසටහන බැලුවොත් මගේ අලුත් යාළුවන්ට තේරෙන එකක් නෑ කොහොමද මේක කරගෙන යන්නේ කියලා. ඒකින්ද ඒ හැම දෙයක්ම තේරුම් ගන්න නම් මුලින් ඉඳන්ම බලන් එන්න ඕනේ. ඒකින්ද අලුත් යාළුවෝ මුලින් ඉඳන්ම හොඳට මේක බලාගෙන එන්න. ඉතින් මගේ යාළුවෝ ග්‍රැමර් ඉගෙන ගන්න කැමති නම් මම මේ ග්‍රැමර් ඉගෙන ගන්න වෙනම channel එකක් හදලා තිනවා. ඉතින් ඒ channel එකට ගිහිල්ලා ග්‍රැමර් උනත් හරියට ඉගෙන ගන්න පුළුවන්. ඒ හැම විස්තරයක්ම පල්ලෙහා description එකේ දාලා තිනවා. ඒ කියන්නේ ඒ ග්‍රැමර් channel එක ගැන විස්තර උනත් පල්ලෙහා description එකේ තිනවා. ඉතින් තේරෙන සිංහලෙන් ඉංග්‍රීසි ව්‍යාකරණ කොටස් උනත් ඒ කියන්නේ මූලික ඉංග්‍රීසි ව්‍යාකරණ කොටස් උනත් මගේ යාළුවන්ට අන්න ඒ channel එකට ගියොත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට, මගේ යාළුවන්ගේ දරුවන්ට, මගේ යාළුවන්ගේ යාළුවන්ට කාට වුණත් ඒකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ channel එකටත් ගිහිල්ලා Tamanට අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ ටිකත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් තව විශේෂ දෙයක් මගේ යාළුවන්ට කියන්න තියෙනවා. ඊළඟට එන පාඩමෙන්, ඒ කියන්නේ ඊළඟට මම දාන වීඩියෝ එකෙන් මගේ යාළුවන්ට මම කියලා දෙන්නේ අලුත් අවුරුද්ද ගැන. සාමාන්‍යයෙන් අලුත් අවුරුද්දේදී අපි භාවිතා කරන වචන මොනවද? මොන වගේ වාක්‍ය ඛණ්ඩද අපි පාවිච්චි කරන්නේ? නිකන් හිතන්නකෝ හිස තෙල් ගෑම, පුණ්‍ය කාලය, අන්න ඒ වගේ දේවල් ටිකක් තමයි මම උගන්වන්න යන්නේ ඊළඟ පාඩමෙන්. තේරුණා නේද? ඒකින්ද අනිවාර්යෙන් ඒ පාඩමටත් සූදානම් වෙලා ඉන්න ඕනේ. මොකද අවුරුද්දට කලින් තමයි මම ඒ දේවල් ටික උගන්වන්නේ. එතකොට මගේ යාළුවන්ට පුළුවන් අවුරුද්දේදී අන්න ඒ වචන ටික දාලා තව කාත් එක්ක වුණත් කතා කරන්න. තේරුණා නේද? ඉතින් මේ විශේෂ අවුරුදු පාඩමත් එක්ක මගේ යාළුවන්ට සිකුරාද එකතු වෙන්න පුළුවන්. තේරුණා නේද මගේ යාළුවන්ට? එහෙනම් දැන් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය ටික කියලා. Where are you coming from? I'm from Gaul. How many computers have you? I have 2 computers. How long do you stay in our home? Only 3 days. Whom do you want to meet? I want to meet Dilan to tell something. Whose pen is this? I think this is Ashane's pen. Whose father is he? Can't you make him out? No, I can't make him out because of his big bag. Will she come tomorrow? No, she won't. How long have you been waiting for a bus? I have been waiting here for 10 minutes. May I know who you are, please? What brought you here, Ashane? I came here to meet Dilan. Any problem? No. Where has Dilan gone? He has gone to the market with his younger sister. ඉතින් ඔන්න ඔය වාක්‍ය ටික තමයි අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තියෙන්නේ. දැන් අපි බලමු මොනවද මුල ඉඳන් මේ වාක්‍ය ටික කියලා. ඒ කියන්නේ මේ වාක්‍ය වලින් මොනවද අද අපිට අලුතෙන් ඉගෙන ගන්න තියෙන්නේ කියලා දැන් බලමු. right. මුල්ම වාක්‍යය තියෙන්නේ where are you coming from? ඔයා කොහේ ඉඳලාද එන්නේ? ඕන කෙනෙක්ගෙන් ඕකත් දැන් අහන්න පුළුවන්. where are you coming from? ඔයා කොහේ ඉඳලාද එන්නේ? තේරුණා නේද? where are you coming from? කොහේ ඉඳලාද ඔයා එන්නේ? තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඒකට උත්තරේ විදිහට තියෙනවා I am from Gaul. මම ගාල්ලෙන්. I'm from Piliyandala. මම පිලියන්දලෙන්. තේරුණා නේද? I'm from පොළොන්නරුව. මම පොළොන්නරුවෙන්. I'm from දඹුල්ල. ඉතින් ඒ කියන්නේ මේ මම එහි ඉඳලා එන්නේ. I'm from Gaul. මම ගාල්ලෙන්. ඒ කියන්නේ මුලින්ම අහනවා where are you coming from? ඔයා කොහේ ඉඳලාද එන්නේ? ඉතින් I am from Gaul කියන්නේ මම ගාල්ලෙන්. ඒ කියන්නේ මම ඉන්නේ ගාල්ලේ කියලා තමයි මේකෙන් මේ සරලවම කියවෙන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ වාක්‍ය බලමු. How many computers have you? How many computers have you? ඉස්සර කොහොමද මේ වාක්‍ය මම මගේ යාළුවන්ට කියලා දුන්නේ? How many computers do you have? තේරුණා නේද? How many computers do you have? ඒ දැන් මෙතන මම උගන්වලා තිනවා how many computers have you? ඒ කියන්නේ ඔයාට කම්පියුටර් කීයක් තියෙනවද කියලා මේ have කියන එක දාලා සාමාන්‍යයෙන් අහන්න පුළුවන්. නමුත් අර do you have කියලා දැම්මොත් ලස්සනයි. තේරුණා නේද? ඉතින් මේ ක්‍රමෙත් ඉගෙනුවේ ගොඩාක් තැන්වල මේ ක්‍රමෙත් භාවිතා කරලා තියෙන හින්දා. තේරුණා නේද මගේ යාළුවන්ට? How many computers have you? ඉතින් මේ විදිහට තව වාක්‍යයක් මගේ යාළුවන්ට අහන්න පුළුවන්. කීයක් තියෙනවද? තේරුණා නේද? How many mobile phones have you? ඔයාට mobile phones කීයක් තියෙනවද? නැත්නම් අහන්න පුළුවන්. How many mobile phones do you have? තේරුණා නේද? අන්න ඒ විදිහට ඉතින් මගේ යාළුවන්ට ඒ ප්‍රශ්නේ අහන්න පුළුවන්. right. ඒකට උත්තර විදිහට තියෙනවා
I have 2 computers. ඒක නම් ඉතින් මගේ යාළුවෝ හොඳටම දන්නවා. I have 5 computers. මට කම්පියුටර් 5ක් තියෙනවා. මට computers 10ක් තියෙනවා. කොහොමද කියන්නේ? I have 10 computers. මට කම්පියුටරයක් නැහැ. කොහොමද කියන්නේ? I don't have a computer. තේරුණා නේද? I don't have a computer. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ වාක්‍ය මොකද්ද කියලා බලමු. How long do you stay in our home? How long? කොච්චර කාලයක්? දැන් මේකේ තියෙන්නේ ඔයා අපේ ගෙදර කොච්චර කල් ඉන්නවද? How long do you stay in our home? ඔයා අපේ ගෙදර කොච්චර කල් ඉන්නවද කියලා තමයි අහන්නේ. How long? කොච්චර කල්? ප්‍රශ්නයක් අහනකොට අනිවාර්යයෙන් මේ how long කියන එක දැන් දාන්න පුරුදු වෙන්න ඕනේ මගේ යාළුවෝ. ඉතින් කොච්චර කල් ඔයා අපේ ගෙදර නැවතිලා ඉන්නවද කියලා තමයි මේකෙන් අහන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඒකට උත්තර විදිහට තියෙනවා only 3 days. ඉතින් මගේ යාළුවෝ දැන් මේ only කියන එක පාවිච්චි කරන හැටි හොඳටම ඉගෙන ගන්න ඕනේ. only 5 days. ඒ කියන්නේ දවස් 5ක් විතරයි. only 3 days. දවස් 3ක් විතරයි. only 2 days. දවස් 2ක් විතරයි. only 10 days. දවස් 10ක් විතරයි. තේරුණා නේද? මේකේ තියෙන්නේ only 3 days. ඒ කියන්නේ දවස් 3ක් විතරයි. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ එක බලමු. Whom do you want to meet? Whom do you want to meet? කාවද වාට හම්බ වෙන්න ඕනේ? Whom? කාවද? Whom do you want to meet? ඉතින් අන්නේ ප්‍රශ්නේ දැන් මගේ යාළුවෝ තව කෙනෙක්ගෙන් අහන්න පුරුදු වෙන්න ඕනේ. තේරුණා නේද? මේව නිකන් පුරුදු වෙන්න බෑ. මොකද්ද කරන්න ඕනේ? කට ඇරලා කතා කරන්න. මේකයි හැමදාම වෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය දේ තමයි මම හැමදාම කියන්නේ කට ඇරලා මේ වාක්‍ය ටික ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම් කවදාවත් මේ වාක්‍ය මගේ යාළුවන්ට පුළුවන් වෙන්නේ නැහැ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඒකින්ද හොඳට කට ඇරලා පුරුදු වෙන්න. මොකද්ද තිබ්බේ? Whom do you want to meet? කාවද ඔයාට හම්බ වෙන්න ඕනේ? Whom do you want to meet? තේරුණා නේද? right. ඊළඟ වාක්‍යය තියෙනවා I want to meet. මේ I want කියන්නේ I want to. I want to meet Dilan. I want to meet Dilan. I want to meet Dilan. ඒ කියන්නේ මට ඩිලාන්ව මුණ ගැහෙන්න ඕනේ. ඉතින් මෙතන මේ want නේද තව මොකද දාන්න පුළුවන්? මට අවශ්‍යයි ඩිලාන්ව හම්බ වෙන්න. එතකොට කොහොමද කියන්නේ? I need to meet Dilan. තේරුණා නේද? මේ want කියන්නේ ඕන කියන එක, need කියන්නේ අවශ්‍යයි කියන එක, right? ඔය දෙකම එක සමානයි වගේ නේද? තේරුණා නේද? I want to meet Dilan. මට ඩිලාන්ව හම්බ වෙන්න ඕනේ. To tell something. වාක්‍ය දික් කළා නේද? To tell something. ඒ කියන්නේ යම් කිසි දෙයක් කියන්න මට ඩිලාන්ව හම්බ වෙන්න ඕනේ. තේරුණා නේද? ඉතින් මම කලින් වීඩියෝස් වලත් කිව්වා දැන් පුළුවන් තරම් අපි මොකද්ද කරන්න ඕනේ? වාක්‍ය දික් කරන්න try කරන්න ඕනේ. අන්න ඒකයි මම මේ වගේ දේවල් දැන් පොඩ උගන්වගෙන යන්නේ. තේරුණා නේද? I want to meet Dilan to tell something. ඒ කියන්නේ මට ඩිලාන්ව හම්බ වෙන්න ඕනේ යම් කිසි දෙයක් කියන්න. ඒ හින්දා මට ඩිලාන්ව හම්බ වෙන්න ඕනේ. තේරුණා නේද? right. ඊළඟ වාක්‍ය බලමු. Whose pen is this? Whose pen is this? ඉතින් කොයි හරි පෑනක් තියෙනවා ඔයා දන්නේ කවුද මේ පෑනේ අයිතිකාරයා කියලා. ඉතින් ඔයා මේ පෑන උස්සලා අහනවා මේ පෑන කාගේද කියලා. මේ පෑන කාගේද කියලා කොහොමද දාන්නේ? Whose pen is this? Whose pencil is this? මේ පැන්සල කාගේද? තේරුණා නේද? Whose phone is this? තේරුණා නේද? කාගේද මේ ෆෝන් එක? Whose laptop is this? කාගේද මේ ලැප්ටොප් එක? තේරුණා නේද? Whose pencil is this? ඒ කියන්නේ මේ පැන්සල කාගේද? Whose pencil is that? අර පැන්සල කාගේද? තේරුණා නේද? මේ this කියන්නේ මේ කියන එක, that කියන්නේ අර කියන එක. තේරුණා නේද මගේ යාළුවන්ට? අන්න ඒවා හොඳටම දැන් පුරුදු වෙන්න ඕනේ. ඉතින් මේවා ලේසි වාක්‍ය වෙන්න පුළුවන්. නමුත් මේ වගේ දේවල් හරියට ඉගෙන ගත්තොත් වට කවදාවත් මේවා අමතක වෙන්නේ නැහැ. අනිවාර්යෙන් හොඳට මේවා තව කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන් වෙනවා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මේ දන්න දේවල් තව කෙනෙක්ට අනිවාර්යෙන් කියලා දෙන්න. ඉතින් ගොඩාක් කට්ටිය ඉන්නවා මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමැත්තෙන්. නමුත් වැඩේ තියෙන ගොඩාක් කට්ටියට හරි තැනක් හොයා ගන්න බෑ. අන්න ඒකයි ලොකුම ප්‍රශ්නේ. ඉතින් ඔයා හරි ඒගොල්ලන්ට හෙල්ප් කරන්න. දන්න දේවල් හැම දෙයක්ම කියලා දෙන්න. තේරුණා නේද? තව කෙනෙක් ගොඩ දැම්මොත් ඔයාටත් ඉක්මනින් ගොඩ යන්න පුළුවන්. තේරුණා නේද? අන්න එක හොඳට මතක තියාගන්න. හරි ඊළඟ වාක්‍ය මොකද්ද කියලා බලමු. I think this is Ashane's pen. I think මම හිතන්නේ this is මේ Ashane's pen. Ashaneගේ පෑන. I think this is Dilan's pen. මම හිතන්නේ මේ ඩිලාන්ගේ පෑන. තේරුණා නේද මගේ යාළුවන්ට? අන්න ඒ විදිහත් ඉතින් මගේ යාළුවෝ හොඳටම පුරුදු වෙන්න ඕනේ. I think මම හිතන්නේ. තේරුණා නේද? right. ඊළඟ එක බලමු. Whose father is he? Whose father is he? මේකට තියෙන්නේ ඔහු කාගේ තාත්තද? මම කාවරි පෙන්නලා අහනවා Whose father is he? ඒ කාගේ තාත්තද? Whose mother is she? ඒ කියන්නේ ඇය කාගේ අම්මද? තේරුණා නේද? Whose sister is she? ඒ කියන්නේ ඇය කාගේ සහෝදරියද? තේරුණා නේද? Whose brother is he? ඔහු කාගේ සහෝදරයාද? දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් එයාව පෙන්නලා එහෙම අහන්න පුළුවන්. Whose father is he? ඒ කියන්නේ ඔහු කාගේ තාත්තද? Whose mother is she? ඒ කියන්නේ ඇය කාගේ අම්මද? තේරුණා නේද? ඒ කියන්නේ ගෑනු කෙනෙක් ඉන්නවා නම් she, නැත්නම් පිරිමි කෙනෙක් ඉන්නවා නම් he කියලා තමයි දාන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? හරි. එහෙනම් ඊළඟ වාක්‍ය බලමු. Can't you make him out? ඔයාට ඔහුව අඳුර ගන්න බැරිද? ඒ කියන්නේ කාවරි අඳුර ගන්න බැරිද කියලා අහන්නේ අන්නේ විදියට. Can't you make me out? මාව ඔයාට අඳුර ගන්න බැරිද? Can't you make me out? මාව අඳුර ගන්න බැරිද? Can't you make him out?
ඔහුව අඳුරගන්න බැරිද? ඔයාට ඔහුව අඳුරගන්න බැරිද? තේරුණා නේද මගේ යාළුවන්ට? අන්න ඒ විදිහට තමයි ඒ වගේ වාක්‍යයක් හරියටම අහන්නේ. Can't you make him out? Can't you make her out? ඔයාට ඇයව අඳුරගන්න බැරිද? Can't you make her out? තේරුණා නේද? දැන් මේකේ තියෙන්නේ can't you make him out? make he out නෙමෙයි make him out. Can't you make him out? තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඒකට උත්තරේ විදිහට තියෙනවා no I can't make him out. මට ඔහුව අඳුරගන්න බෑලු. I can't make him out because of his big bag. Because of his big bag. ඒ කියන්නේ ඔහුගේ ලොකු බෑග් එක හින්දා එයාට අඳුරගන්න බෑලු. ඒ කියන්නේ ඉතින් එයා ලොකු බෑග් එකක් දාගෙන ඉන්නවා. ඉතින් බෑග් එකට කවර් වෙලා වගේ ඇත්තේ. ඒක හින්දා එයාව අඳුරගන්න බෑලු. කොහොමද තිබ්බේ? No I can't make him out because of his big bag. No I can't make him out. මට ඔහුව අඳුරගන්න බෑ. because of හේතුව තමයි මොකද්ද? because of his big bag. ඒ කියන්නේ big bag එක. ඒ කියන්නේ ලොකු බෑග් එක හින්දා හින්දා කියන එක තමයි මෙතන මේ because of කියලා දාලා තියෙන්නේ. because of his big bag. ඔහුගේ ලොකු බෑග් එක හින්දා මට ඔහුව අඳුරගන්න බෑ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ එක බලමු. will she come tomorrow? will she come tomorrow? ඇය හෙට එනවද? මේකේ තියෙන්නේ ඇය හෙට එනවද? will he come tomorrow? ඔහු හෙට එනවද? ඔහු හෙට ඒවිද? අන්න ඒ වගේ ප්‍රශ්නයක් තමයි මේකෙන් අහන්නේ. ඉතින් ප්‍රශ්න අහන්න පුළුවන් ඕන තරම් ක්‍රම තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ අහන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මම මේ පෙන්නලා තියෙන්නේ. දැන් මේකේ තියෙන්නේ will she come tomorrow? will he come tomorrow? will mother come tomorrow? will father come tomorrow? තාත්තා හෙට එනවද? ඉතින් අන්න ඒ විදිහට තමයි ඒ වගේ ප්‍රශ්නයක් අහන්නේ. ඒකට උත්තරේ විදිහට තියෙනවා no නැහැ she won't. she won't කියන්නේ won't කියන්නේ WANT නෙමෙයි. ඒ ඕන කියන අදහස නෙමෙයි. won't කියන්නේ will not කියන එක. she will not කියන එක. ඒ කියන්නේ no නෑ. ඇය එන්නේ නැහැ. she won't. ඉතින් උඩ ප්‍රශ්නේ මොකක්ද ඇහුවේ? ඇය හෙට ඒවිද? will she come tomorrow? ඇය හෙට එනවද? දැන් උත්තරේ විදිහට තියෙන්නේ no she won't. ඒ කියන්නේ ඇය හෙට එන්නේ නැහැ. මෙතන she won't come කියන්න ඕනෙම නැහැ. she won't කිව්වම ඇති. ඉතින් එන්නේ නැහැ කියලා ඒකෙන් අදහස් වෙනවා. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ වාක්‍ය බලමු. How long have you been waiting for a bus? ඔයා කොච්චර වෙලාවක ඉඳන් බස් එකක් එනකම් බලන් ඉන්නවද? How long have you been waiting for a bus? ඔයා කොච්චර වෙලාවක් වෑන් එක එනකම් බලන් ඉන්නවද? ඔයා කොච්චර වෙලාවක් බස් එක එනකම් බලන් ඉන්නවද? ඔයා කොච්චර වෙලාවක් ඔහු වෙනකම් බලන් ඉන්නවද? තේරුණා නේද? අන්න ඒව අහන්නේ මෙන්න මේ විදියට. How long have you been waiting for a bus? තේරුණා නේද? right. ඒකට උත්තරේ විදියට තියෙනවා මම මෙතන විනාඩි 10ක් තිස්සේ බලන් ඉන්නවා. I have been waiting here. මම මෙතන බලන් ඉන්නවලු for 10 minutes. ඒ කියන්නේ විනාඩි 10ක් තිස්සේ. ඒ කියන්නේ විනාඩි 10ක ඉඳන් මම බලන් ඉන්නවලු. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මෙන්න මේ විදියට තමයි මේ වගේ වාක්‍යයක් හරියටම අහන්නේ. තේරුණා නේද? ඉතින් මේව අහනකොට වචන පටලවලා අහන්න එපා. මේ තියෙන හරිම ඕඩර් එක. මේ තියෙන හරිම විදිය. ඉතින් මේ විදියට පුළුවන් තරම් උත්සාහ කරන හරියටම කියන්න. නමුත් වැරදුනාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒව ගැන හිතන්න එපා. වරදිනවා. වැරදි තමයි අපි ඉස්සරහට යන්න ඕනේ. නමුත් මේ තියෙන හරිම විදිය. ඉතින් වැරදි ඉගෙනගෙන අපි හරි දේ ඉගෙන ගමු. තේරෙනවද? ඉතින් මට ඕනේ මුලින්ම මගේ යාළුවා මේ කට ඇරලා කතා කරන්න. දන්නේ yes no හරි නම් එච්චරයි නම් දන්නේ ඒ දෙක හරි කට ඇරලා කතා කරන්න. ඉතින් මේ කට ඇරලා කතා කරන්නේ නැත්නම් කවදාවත් මේක හදාගන්න බෑ. ඉතින් ඔන්න ඕකයි මම මේ පුළුවන් හැම වෙලාවකම ඕක මතක් කරන්නේ. කට ඇරලා කතා කරන්න කියන එක. තේරෙනවද? ලෝකේ තියෙන හොඳම ක්ලාස් එකට ගියත් වැඩක් නැහැ. මගේ යාළුවා මේ ඉංග්‍රීසි කට ඇරලා කතා කරන්නේ නැත්තම්. තේරෙනව නේද? මොකද කරන්න ඕනේ? හොඳට කට ඇරලා කතා කරන්න. දන්න දේ කට ඇරලා කතා කරන්න. වැරදුනාට කිසිම ප්‍රශ්නයක් නැහැ. hina වෙන්න කවුරුත් නැහැ. ඒකින්ද පුළුවන් තරම් කට ඇරලා මෙන්න මේ දේවල් ටික ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? right. ඊළඟ වාක්‍යයට යමු. May I know who you are please? May I know who you are please? මට දැනගන්න පුළුවන්ද ඔයා කවුද කියලා? May I know who you are please? කරුණාකරලා මට ඔයා කවුද කියලා දැනගන්න පුළුවන්ද? ඉතින් අන්න ඒ ප්‍රශ්නේ අහන්නේ ඔන්න ඔය විදිහට. එහෙනම් ඔන්න ඔය වාක්‍යයක් දැන් මගේ යාළුවෝ හොඳටම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. දැන් බලමු ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. What brought you here Ashen? What brought you here Ashen? මොකද මේ පැත්තේ Ashen? ඉතින් ඔයා කොහේ හරි යනවා. ඉතින් ඔයා කොහේ හරි යනකොට ඔයාගේ යාළුවෙක් හම්බෙනවා සාමාන්‍යයෙන් මේ පැත්තට එන්නේ නැති යාළුවෙක්. එකපාරට දැක්කම අහනවා ඔයා මොකද මේ පැත්තේ? තේරුණා නේද? අන්න ඒ වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මගේ යාළුවන්ට ඔය ප්‍රශ්නේ තව කාගෙන් හරි අහන්න පුළුවන්. කොහොමද අහලා තිබ්බේ? What brought you here Ashen? What brought you here Ashen? මොකද මේ පැත්තේ? තේරුණා නේද? right. ඊළඟ වාක්‍යයට යමු. I came here to meet Dilan. මම ආවේ ඩිලාන්ව හම්බ වෙන්න. I came here to meet Dilan. මම මෙහි ආවේ ඩිලාන්ව හම්බ වෙන්න. Any problem? මොකුත් ප්‍රශ්නයක්ද? නිකන් ඒක සැරෙන් අහන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍යයෙන් අහන්න පුළුවන්. මොකුත් ප්‍රශ්නයක්ද? Any problem? හරි. එහෙම අහන්නත් පුළුවන්. නැත්නම් මූණෙන් පෙන්නන්න පුළුවන්. Any problem? තේරුණා නේද මගේ යාළුවන්ට? හරි. ඊළඟ වාක්‍ය බලමු. No no. Where has Dilan gone? No no. නෑ. Where has Dilan gone? මේ මොකද්ද මේ? Where has Dilan gone? Where did he go?
ඔහු කොහෙද ගියේ? Where has he gone? ඔහු කොහෙද ගිහිල්ලා තියෙන්නේ? තේරුණාද? අන්න ඒ වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. Where did he go කියන්නේ ඔහු කොහෙද ගියේ? තේරුණාද? Where has he gone? දැන් මේකේ තියෙන්නේ where has Dilan gone? ඒ කියන්නේ ඩිලන් කොහෙ ගිහින්ද? තේරුණාද? අන්න ඒ වගේ දෙයක් තමයි මේකෙන් අහන්නේ. තේරුණාද? දෙක වෙනස. Where did he go? ඔහු කොහෙද ගියේ? Where did Dilan go? ඩිලන් කොහෙද ගියේ? Where has Dilan gone? ඩිලන් කොහෙ ගිහින්ද? තේරුණාද? අන්න ඒ වගේ දෙයක් අහන්නේ මෙන්න මේ විදියට. ඉතින් මගේ යාළුවන්ට දැන් පොඩ වැඩි වෙනවා මේ කරන්න තියෙන දේවල්. හැබැයි ඒවා හිතන්න එපා. ඉතින් එක සතියක දෙන දේවල් ඒ සතියෙම ප්‍රැක්ටිස් කරලා ඉවර කරගන්න. එතකොට අලුත් සතියේ දේවල් එදාට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. මොකද ගොඩ ගැහුණොත් තමයි ඕක ප්‍රශ්නයක් වෙන්නේ. ඉතින් අන්න ඒ දේවල් ටික කරොත් මගේ යාළුවන්ට මේ ලේසියෙන්ම අවුරුද්දකින් මෙන්න මේ දේවල් ටික ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද මගේ යාළුවන්ට? රයිට්. ඊළඟ වාක්‍ය මොකද්ද කියලා බලමු. He has gone to the market with his younger sister. මේකේ තියෙන්නේ මොකද්ද? එයාගේ නංගිත් එක්ක එයා මාකට් එකට ගිහින්. He has gone to the market. මාකට් එකට ගිහින් කාත් එක්කද මාකට් එකට ගිහිලා තියෙන්නේ? With his younger sister. With his younger sister. එයාගේ නංගිත් එක්ක එයා මාකට් එකට ගිහිල්ලා. තේරුණාද? දැන් මෙතන තියෙන්නේ he has gone to the market. මෙතන he went to the market කිව්වොත් මොකද්ද වෙන්නේ? ඔහු මාකට් එකට ගියා. ඔහු මාකට් එකට ගියා කියන අදහස තමයි ඒකෙන් එන්නේ. නමුත් මෙතන තියෙන්නේ he has gone to the market. ඔහු මාකට් එකට ගිහින්. ඔහු මාකට් එකට ගිහින්. He has gone to the market with his younger sister. ඒ කියන්නේ ඔහුගේ නංගිත් එක්ක ඔහු මාකට් එකට ගිහින්. ගියා කියන අදහස නෙමෙයි. දැන් මේ ගියා තමයි. නමුත් මේකෙන් අදහස් වෙන්නේ ගිහින් කියන එක. මේ ගිහින් කියනකොට තමයි මේ he has gone. තේරුණා නේද? He has gone to the market with his younger sister. ඉතින් මම ඉස්සරහට එන පාඩම් වලනොත් මේ has gone අන්න ඒ වගේ ඒවා පැහැදිලි කරනවා. තේරුණා නේද? දැන්ට මේ ආරම්භයක් විදිහට හිතන්න මෙන්න මෙහෙම දේවලුත් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ වගේ දේවල් වුණත් මෙන්න මේ විදිහට කියන්න පුළුවන් කියලා මගේ යාළුවෝ දැන් ඔළුවට දාගන්න. තේරුණා නේද? ඉස්සරහ පාඩම් වලදී අනිවාර්යෙන් මේව මම අනිවාර්යෙන් තව ගොඩක් පැහැදිලි කරනවා. තේරුණා නේද? මොකද ඒ වාක්‍ය තිබ්බේ he has gone to the market with his younger sister. එයාගේ නංගිත් එක්ක ඔහුගේ නංගිත් එක්ක ඔහු මාකට් එකට ගිහින්. ඉතින් මේ අපි කතා කරන භාෂාවේදී මේ ඔහුගේ නංගිත් එක්ක මාකට් එකට ගිහින් එහෙම කියන්නේ. එයා නංගිත් එක්ක මාකට් එකට ගිහිල්ලා. නමුත් මේ ලියනකොට අපි පැහැදිලිව කියන්න ඕනේ එයා පිරිමි ළමෙක් නම් he කියලා දාන්න ඕනේ. ගෑනු ළමෙක් නම් she කියලා දාන්න ඕනේ. ඉතින් අපි කියන දැන් ඉංග්‍රීසි වලින් කියනකොට he has gone ඔහු ගිහින්. එතකොට අපි දන්නවා පිරිමි ළමෙක් කියලා. ඉතින් අපිට කියන්න පුළුවන් එයා ගිහින් කියලා. රයිට්? මේ එයා කියන එක දාන්න පුළුවන්. ඉතින් අපි තේරුම් ගන්න ඕනේ එයා කියන පිරිමි ළමයේද ගෑනු ළමයේද කියලා මේ සිංහලෙන් කතා කරනකොට. ඉතින් මේ ඉංග්‍රීසි වලදී මේ he එක හරි she එක හරි දාලා කියන්න පුළුවන්. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් එයා පිරිමි ළමයෙක්ද ගෑනු ළමයෙක්ද කියලා. තේරුණා නේද? ඒක කිව්වේ මොකක්ද දන්නවද? දැන් මෙතන තියෙන he has gone to the market with his younger sister. එයාගේ නංගිත් එක්ක එයා මාකට් එකට ගිහිල්ලා. එයා දැන් මෙතන ඔහු ඒව මම මේ සිංහලෙන් ලියලා නැහැ. ඉතින් මේ එයා කිව්වහම මගේ යාළුවන්ට දැන් තේරෙනවා මේ එයා කියන්නේ ඔහුට කියලා. තේරෙනව නේද මගේ යාළුවන්ට? ඔන්න ඔය වාක්‍ය ටික තමයි ඉතින් අද මගේ යාළුවන්ට උගන්වන්න තියෙන්නේ. මම හිතනවා අද උගන්වපු හැම වාක්‍යයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා, හොඳටම පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් මේ වාක්‍ය වල මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ වෙලාවෙම මට කෝල් එකක් දෙන්න පුළුවන්. තේරුණා නේද මගේ යාළුවන්ට? ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. මොකද ඕගොල්ලන්ට මම මේ පාඩම් ටික දෙනවා වගේම මේ පාඩම් වල මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම විසඳලා දෙන්නත් ඕනේ. තේරුණා නේද? අවුරුද්දක් අපිට හරියට කරන්න ඕනේ මේක. ඉතින් අවුරුද්ද කරන් යනකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව, කිසිම ප්‍රශ්නයක් ඔළුවේ තියාගන්න නැතුව මේ ටික හරියටම කරන් යන්න ඕනේ. ඒකයි මම කියන්නේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ වෙලාවේ මට කෝල් එකක් දීලා අහගන්න කියලා මේ පාඩම් වලට සම්බන්ධව. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියලා දෙන්න තියෙන්නේ. ඉක්මනින් අපි එහෙනම් ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකම් මගේ යාළුවෝ ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.